Hi guys, ඉතින් සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා අදත් සදහම් ටෙක් YouTube channel එකට. ඉතින් අදත් අලුතෙන්ම වීඩියෝ එකක් අරගෙන ආවා ඔයගොල්ලෝ වෙනුවෙන්ම. ඉතින් guys මේකෙදි මම කියලා දෙන්නේ BitTime Plus එකේ අලුත්ම version එක. ඉතින් ඒකේ තමයි ඔයගොල්ලන්ට අද අරගෙන ආවේ. මේකෙදි guys ගොඩක් කට්ටිය මේ දවස්වල යන trending topic එකක් තමයි auto aim එක, auto play එක. auto aim නෙමෙයි auto play. auto play option එක. ඒක හැම එකකම තියෙනවා. aim carrom එකෙත් තියෙනවා. තව aim carrom kin කියන app එකකුත් තියෙනවා. මෙන්න මේ application දෙකේම තියෙනවා. ඉතින් aim carrom කියන්නේ වෙන එකක්. aim carrom kin කියන්නේ තව එකක්. ඒක ඔයගොල්ලෝ හොඳට notice කරගෙන ඉන්න. හරි. ඉතින් ඒකේ මෙහෙමයි. ඒකේ ගොඩක් කට්ටිය හිතන් ඉන්නේ අපේ ලංකාවේ සල්ලි වලින් රුපියල් 600ක් 300ක් වගේ එහෙම දුන්නාම ඇති කියලා. මොකද එහෙම නෙමෙයි. මොකද මේවා හදන්නේ ඉන්දියන් කාරයෝ. සරල වශයෙන්ම ඇත්ත කිව්වොත් ඉන්දියන් කාරයෝ තමයි හදන්නේ, අපි නෙමෙයි. ඉන්දියන් කාරයෝ හදන්නේ. ඉතින් ඉන්දියන් කාරයෝගේ සල්ලි නෙමෙයි මෙහෙ තියෙන්නේ. ඒ තියෙන්නේ ඉන්දියන් රුපීස්. මේ තියෙන්නේ ශ්‍රී ලංකන් රුපීස්. ඉතින් ශ්‍රී ලංකන් රුපීස් එක ඉන්දියන් රුපීස් එකට කන්වර්ට් කරලා මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ ඩිස්ප්ලේ එකේ පැත්තෙන් මම කොහෙරි දාන්නම්. මෙන්න මේ පැත්තෙන් ඔයගොල්ලන්ට පේන විදිහට ඔයගොල්ලෝ පේන මෙන්න මේ විදිහට. දැන් ශ්‍රී ලංකන් රුපියල් එකක් ඉන්දියන් රුපියල් එකක් ශ්‍රී ලංකන් රුපියල් 9යි. එතකොට ඉන්දියාවේ අපි රුපියලක් ගෙදර ගෙනාවොත් එහෙම අපිට රුපියල් 9ක් එකකින් ගන්න පුළුවන්. ඒ වගේ දැන් රුපියල් 1000ක් ඉන්දියාවෙන් අපි හම්බ කරොත් රුපියල් 9000ක් වගේ ලංකාවට එද්දි ඒක කොටෙම ගොත් එහෙම නම ගුණයකින් වැඩි වෙනවා. ඒගොල්ලන්ට හිතන්නේ දැන්. ඒගොල්ලෝ සාමාන්‍යයෙන් ඔය හැක් එක දෙන කට්ටිය ලයිෆ් ටයිම්ම ඔයගොල්ලන්ට හැක් එක දෙන්නේ නැහැනේ. ඒක දෙන්නේ එක්ක සතියකට නැත්තම් මාසයකට දෙන්නේ. ඒකට ඔයගොල්ලෝ ගණන් හදලා බලන්න මේ විදිහට මම ගණන් හදලා තියෙන සමහර තැන්වල ඒත් ඉතින් එක එක්කෙනා එක එක ගණන් ගන්න ඔයගොල්ලෝ හදලා බලන්න Google Translate එකේ ගිහිල්ලා දැන් ඒගොල්ලෝ තියෙන ඉන්දියන් රුපියල් වලින් ඒ ඉන්දියන් රුපියල් ගාණ ගහලා එන්න ඊපස්සේ යටින් පෙන්නනවා අපිට කොච්චර ශ්‍රී ලංකන් රුපියල් ගාණක් මේකට ගෙවන්න ඕනද කියලා. එතකොට තමයි ඒගොල්ලෝ අපිට හැක් එක දෙන්නේ. මොකද මාසයකට හැක් එක අරගෙන තේරුමක් නැහනේ. ගයිස් මාසයකට හැක් එක කරමන් තේරුමක් නැහනේ. 3000 ගාණක් 4000 ගාණක් වියදම් කළා මාසයකට හැක් එකක් කරන් තේරුමක් නැහනේ. ගන්නවා ලයිෆ් ටයිම්ම ගන්න එපේ. ඉතින් මොකද දැන් ඔය හැක් කරන ඇප්ලිකේෂන් මම මතකයි ඉස්සර aim කරම් කියලා ඇප්ලිකේෂන් එකක් තිබුණා. ඒ ඇප් එක පවා මේ කලින් දුන්නේ සල්ලි වලට. සල්ලි වලට ගත්ත කෙනෙක් හිටියා මගේ යාළුවෙක්. අරගෙන ප්ලේ කරපු කෙනෙක් හිටියා. ඉතින් සල්ලි වලට ප්ලේ කරන්න බැරි කට්ටියට ටික කාලයක් ගිහිල්ලා ඒ ඇප් එක හැක් කරලා ඔයගොල්ලන්ට මතක ඇති ඒක ෆ්‍රී වර්ෂන් එකක් ආවා. aim කරම් එකේ ෆ්‍රී වර්ෂන් එකක් ආවා. දැන් මේකත් වෙන්නේ ඒක තමයි. ඕකෙන් කරන්නේ YouTube channel කාරයෝ හම්බ කරන එක. කොටින්ම කියනවා හම්බ කරගෙන. මොකද මේක සල්ලි ගෙවලා එපයි අපි aim එක ගන්න. කියන්නේ සල්ලි නැති කට්ටියට මුකුත්ම නැති කට්ටියට මුකුත්ම නැහැ නේද? සල්ලි නැති කට්ටියට මුකුත්ම නැහැ හැක් එක. ඒකෙන් ගන්න බෑ. නැත්නම් ඔටෝ ප්ලේ කරන්න පුළුවන්. තව මාසයක් විතර යනකොට ඔය හැක් එක අනිවාර්යයෙන්ම තව මොකක් හරි එකක් හැක් කරලා ඔය ෆ්‍රී වර්ෂන් එකක් විදිහට අපිට දෙන්න පුළුවන් ඉස්සරහට. එහෙම වෙලා තියෙන නිසා මම කියන්නේ. ඉතින් ඒ නිසා බය වෙන්න තියෙන සල්ලි වේදම් කරන්න එපා බරුවට. මේ කාලවල මේ සල්ලි නැති දවස් යන්නේ කොහොමත් මිනිස්සුන්ට. සමහරුන්ට සල්ලි ඇති මේ දවස්වල සල්ලි නැති මිනිස්සු තමයි මේ දවස්වල ගොඩක්ම ඉන්නේ ලංකාවේ. මේ දවස්වල පොඩ්ඩක් අමාරුවෙන් තමයි යන්නේ. ඉතින් ඒක නිසා සල්ලි වේදම් කරන්න එපා කියලා මම කියනවා. තව මාසයක් දෙකක් යනකොට අනිවාර්යයෙන්ම හැක් එක කවුරු හරි කෙනෙක් හැක් කරලා අපිට ෆ්‍රී වර්ෂන් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන් විදිහට හදලා දෙරයි. ඒක අනිවාර්යයෙන් කියන්න බෑ මට. මොකද එහෙම වෙලා තියෙන නිසා තමයි කියන්නේ. වේවි කියලා. හරි කතා කරා ඉතින් අපි යමු guys. ඉතින් අද ගෙනාපු වීඩියෝ එකට අද ගෙනාවේ මෙන්න මේ විදිහට කොට පෙළ ඩිස්ප්ලේ එක පෙන්නන මේ BitTime application එක මම අද ඔයගොල්ලන්ට ගෙනාවේ. ඉතින් වැඩි කතා නැතුව BitTime application එක අපි බලමු setup කරගෙන විදිය මුලින් ඉඳලම. අද මම මුලින් ඉඳලම කියලා දෙනවා. ගොඩක් කට්ටිය setup කරගන්න ප්‍රශ්න තියෙනවා. ඉතින් ඒක නිසා මේ වීඩියෝ එක කලින් මතක් කරනවා channel එක subscribe කරන්න, ඉතින් like එකක් දාන්න. අනිවාර්යයෙන්ම යාළුවොත් බලන්න share කරන්න මේ වීඩියෝ එක. ඉතින් අපි යමු වීඩියෝ එකට. හරි guys, ඉතින් මම මේ විදිහට මුලින් ඉඳලම setup කරන ජෝගලන්ට කියලා දෙන application එක. ඉතින් මේ විදිහට අපි application එක open කරගමු. open කරලා පස්සේ මෙතනින් යටින් made in India කියලා. ඊට පස්සේ මෙතනින් yellow notification එක ඔයාලා දෙන්න. ඊට පස්සේ accept කියන button එක click කරන්න. click කරාට පස්සේ ඔයා මේකේ මුලින්ම යන්න ඕනේ මේ AIM කියන එකට. මෙන්න මේ AIM කියලා එකක් තියෙනවා මෙන්න මෙතනින්. ඔයගොල්ලෝ පේනවා ඇති. මෙන්න මේ AIM කියන එකට තමයි යන්න ඕනේ. මේකට ගිහිල්ලා ඔයා මෙතන තියෙන Lulu line extended කියලා බටන් එකක්. අනේ බටන් එක ක්ලික් කරාට පස්සේ අහනවා ඔයාලට sure ද කියලා. මෙතනින් okay බටන් එක ක්ලික් කරලා මේ දෙවෙනි එක තියෙනවා real time line කියලා. ඉතින් මේ real time line එකෙන් වෙන්නේ guys එක දිගටම line එක තියෙනවා. ඒ කියන්නේ line එක කැඩෙන්නේ නැහැ. දැන් ගොඩක් කට්ටියගේ line එක
ටික වෙලා සෙල්ලම් කරනකොට ලයින් එක නැති වෙලා යනවා. එම් එක නැති වෙලා යනවා. ඒක වෙන්නේ නැහැ මේකෙන්. ඊපස්සේ මේ ස්ටාර්ට් කියලා බටන් එක ක්ලික් කරන්න යන්න එපා. ඔයා මෙතනින් ඔයා මේකෙන් මේ ස්ටාර්ට් කියලා බටන් එක ක්ලික් කරන්න යන්න එපා. හරිද? ඒ සෙටින්ග්ස් ටික හදාගෙන ඔයා මෙතනින් බෑක් වෙන්න. බෑක් වෙලා මෙතන තියෙනවා සුපර් එම් කියලා එකක්. හරිද? සුපර් එම් කියලා එකේ මේක ඔයාලට කිසි දෙයක් වෙනස් කරන්න බෑ. මේ යට තියෙනවා Chrome login කියලා. Chrome login ක්ලික් කරන්න. එතකොට Facebook එකෙන් ඔයාලට log වෙන්න පුළුවන්. ඊපස්සේ මෙතනින් start කියලා බටන් එක තියෙනවා. මෙන්න මේකේ තමයි start බටන් එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ මෙතනින් watch ad කියලා එකක් තියෙනවා. මොනේ watch ad කියන එක ක්ලික් කරාට පස්සේ ඔයා YouTube එකට තමයි ඔයා එකගෙන යන්නේ. ඉතින් guys එහෙම එකගෙන ගියාට පස්සේ ඔයාලට තියෙන මේ ad එක බලන්න BitTame ලගේ මේ ඒගොල්ලන්ගේම YouTube channel එකක් තියෙනවා. ඒකට තමයි යන්න ඕනේ. ඒකට ගිහිල්ලා ඔයගොල්ලෝ පස්සේ මේ යටින් countdown එකක් කරනවා. countdown එක ඉවරනකන් ඉන්න. ඊට පස්සේ මෙතනින් පොඩි notification එකක් එවි. ඉතින් like එකකුත් දැම්මම අපි countdown එක ඉවරනකන් එමු. ඉතින් guys ඔයගොල්ලෝ පේනවා මේ click to open BitTame plus කියලා තියෙනවා. ඉතින් මේක ඔයගොල්ලන්ට පළවෙනි පාරම එන්නේ නැති වේවි. ඉතින් මේක click කරන්න. click කරලා පස්සේ මේ විදිහට ආයි මේකට load වෙනවා. ඊට පස්සේ ඔයා start කියලා බටන් එක click කරන්න. එතන මේ විදිහට running in background කියලා message එකක් එවි. ඊට පස්සේ ටික වෙලාවක් ගිහලා මෙන්න මෙතන carrom pool game එකට load වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. හරි guys ඉතින් මම මගේ Facebook account එකෙන් තමයි දැනට log වෙලා තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා වැඩි දේවල් account එකේ නැහැ. මෙන්න මේ විදිහට මෙන්න මේ සාමාන්‍යයෙන් මෙන්න මේ දේවල් ටික තමයි තියෙන්නේ. මේ powers වලට ගත්තොත් මෙතෙන්ට නම් තියෙනවා powers. මේක powers නැහැ. මේක නම් තියෙනවා සාමාන්‍යයෙන් මෙතෙන්ට නම් මෙච්චරක් විතර තියෙනවා. මේ වෙනක් නැහැ. කොමාරි 18ක් තියෙනවා powers වල යනවා. මේවා 18ක් තියෙනවා. collection power එක 18ක් තියෙනවා මගේ. මෙතෙන්ට නකන් තියෙනවා මම legendary box එකත් ඒවා open කරලා තියෙනවා. දැනට සාමාන්‍ය process තුනකටවත් මට හරියට legendary මේ strike එකක් ආවේ නැහැ. මොකද මම මේ දවස්වල එන කට්ටක් ආගෙනව ගත්තේ. අතන කොට මේ දවස්වල හෙනම අඩුයි යෝවා. සාමාන්‍ය රුපියල් 100ක් 200ක් වගේ තමයි හෙනම අඩුයි යෝවා. ඉතින් ඔම තමයි ඉතින් තියෙන්නේ. වැඩි දේවල් නැහැ. ඉතින් අපි යමු guys මෙතන freestyle එක play කරන්න. ඔයගොල්ලෝ පේනවා මෙන්න මේ විදිහට aim එක යන ආකාරය. ඔයගොල්ලෝ පේනවා guys aim එක යනවා. කිසිම සෙලවීමකින් තොරව කියන්නේ අවුලක් නැති වෙන්නම aim එක යනවා. level 30 එකේ තමයි guys මගේ account එක. ඇත්තට මන්ද මේ account එකකුත් නෙමෙයි. මගේ emojis නම් තියෙනවා සාමාන්‍ය. අවුලක් නැති වෙන්න තියෙනවා. මොකද මං කලින් passes දෙකක් විතර ගත්තා. ඒක නම් ඉතින් අවාසනාවට වෙච්ච එක. මට මතක විදිහට guys මම කලින් passes ගත්තා. ඔව්. කලින් passes ගත්තා මම. මතක විදිහට. කලින් passes ගත්තා guys. කලින් passes මං ඉතින් දෙකක්ද ගත්තා. holy event එකට ආපු එකක් ගත්තා. තව ගත්තා මේ කොහොම හරි ගත්තා. වැලන්ටයින් එකට ආපු එකකුත් ගත්තා guys. වැලන්ටයින් එකට ආපු මේ වෙහකුත් ගත්තා කොහොම හරි. ඉතින් කොහොම සාමාන්‍යයෙන් එකක් දෙයක් තුනක් වගේ අරගෙන තියෙන passes. account එක play කරන්නේ නැහැ. මම දැනට play කරන එක්කෙනෙක්ට දෙනවා. play කරන ආස එක්කෙනෙක් ඉන්නවා නම් මම දෙනවා account එක මගෙන් ඉල්ලන්න. හැබැයි සෙල්ලම් කරන්න විතරයි කියා ගන්නම දෙන්න බෑ. මොකද මේක මගේ Facebook account එක guys. මේක නිසා මේ ඒක නිසා මේ සෙල්ලම් කරන්නම දෙන්න බෑ. play කරන්න ඕන නම් දෙන්න. මේක ඉන්නේ පොරත් මොකක් හරි මේ ඇප්ලිකේෂන් එක පාවිච්චි කරනවා වගේ. පරාද වෙන ප්‍රශ්නයක් නෑ. මට ඔයගොල්ලන්ට පෙන්වන්න ඕනේ මේ මේක වැඩයි කියලා guys. මේක වැඩ කරනවා අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. aim එක මේකේ නැති වෙන්නේ නෑ මගේ. මම මේක play කරන තරමට නැති වෙන්නේ නෑ. ඔයගොල්ලන්ට ඒක බලා ගන්න පුළුවන් guys. හරි guys මම match එකේ නම් දින්නා. මොන විදිහට තමයි guys application එක මම අරගෙන ආවේ.
මෙතනයි මෙතන මේ වගේ මැසේජ් එකක් ආවොත් guys ඔයා කරන්න මේ Android rate no කියලා බටන් එකක් තියෙනවා. අන්න ඒ බටන් එක ක්ලික් කරාම මේ හරි. අපිට මේකේ Facebook කරා log වෙන්න පුළුවන්. Google හරහා log වෙන්න බලන්න. මොකද Google account එකක් නැහැ. මට log වෙලා බලන්න කොහොමද log වෙන්න පුළුවන්ද කියලා. ඉතින් guys ඔහොම තමයි අද වීඩියෝ එක අරගෙන ආවේ. මොකක් හරි ඕන තේරුණ නැතිවක් තියෙනවා අනිවාර්යයෙන්ම WhatsApp එකේ private message එකක් දාන්න නැත්නම් group එකට message එකක් දාන්න අනිවාර්යයෙන් මේක වැඩ කරනවද ඕනට නැද්ද කියලා බලන්න. මට ඒක බලා ගන්න පුළුවන්. ඒක අලුත් application එකක් මට ගේන්නත් පුළුවන්. ඉස්සරහට කොහොමත් application වැටේවි ගොඩක් එක දිගට දැන් application වැටෙනවා. ඉතින් වැටෙන සැරේටම ඔයගොල්ලන්ට අරන් ඉන්න අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා ගිහින් ඉතින් අනිවාර්යෙන් channel වීඩියෝත් එක්ක එකතු වුණාට අනිවාර්යයෙන්ම ගොඩක් ස්තුතියි. ඊගා වීඩියෝ එකනොත් හම්බෙමු අනිවාර්යෙන් ජය වේවා. කට්ටියටම